ඔන්න එහෙනම් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා BIBRO ටෙක් එකකින් එන අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනාවේ Photoshop tutorial series එකේ part 2 වීඩියෝ එක. මම කලින් part 1 වීඩියෝ එකේ බලාපොරොත්තු වුණ විදිහට ඔන්න දෙවෙනි part එකක් ගෙනාවා. මම විදිහටම part 3 එක ගෙන්නත් බලාපොරොත්තු වෙනවා. අද මම ඔයාලට කියලා දෙන්නේ Photoshop එකේ tools ටික ගැන. දැන් මම අද ඔක්කොම tools ටික කියා දෙන්න යන්නේ නැහැ. මොකද ඔක්කොම tools ටික කියා දෙන්න ගියොත් මේ වීඩියෝ එකේ length එක පැය භාගයකට වඩා වැඩි වෙනවා හින්දා එහෙනම් මම අද tools ඔයාලට සාමාන්‍යයෙන් ටිකක් කියා දෙන්නම් මම tools ගැනම tools ටිකත් part විදියට ඔයාලන්ට කියා දෙන්නම් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනි ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න කියලා කියනවා ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න share කරන්න ඒ වගේ කරන්න ඒ වගේම ඔයාගේ මොකක් හරි ගැටලුවක් කරන tutorial එකේ ඒ වගේ comment කරන්න අමතක කරන්නත් එපා එහෙනම් යමු වීඩියෝ එකට සුපුරුදු පරිදි Photoshop එක open කරගන්නවා ඊට පස්සේ මම new document එක create කරගන්නවා දැන් මම මේ කියන දේවල් ඔයාලට පැටලෙනවා වගේ නම් මගේ කලින් part 1 වීඩියෝ එක බලන්න ඒකත් මගේ channel එකේම තියෙනවා ඊට පස්සේ ඔන්න මම මේ විදිහට new document එකක් click කරගත්තා අද මම ඔයාලට මේ tools ටිකෙන් චුට්ටයි කියා දෙන්නේ ඔක්කොම කියා දෙන්නේ නැහැ මම අර කලින් කිව්ව හේතුව හින්දා ඔන්න එහෙනම් පළවෙනිම tool එක තමයි මෙන්න මේ move tool එක මම ඔයාලට උදාහරණයක් පෙන්නන්න මේ විදිහට image එකක් add කරගෙන තියෙනවා move tool එකෙන් කරන්නේ මේ වගේ ඔයා ඇඩ් කරගන්න ඕනි image එකක් move කරගන්න එක. ඊට පස්සේ තියෙනවා අපිට artboard tool එක. artboard tool එකෙන් ඔයා මේ විදිහට ඔයා එකක් ඇඳලා මේක අතහැරියට පස්සේ මේ විදිහට artboard එකක් ඔයාලට බලා ගන්න පුළුවන් create වෙන artboard එකක්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට artboard ගණනාවක් මේ විදිහට create කරගෙන වැඩ කරන්න පුළුවන්. ඊට පස්සේ ඕන නැත්නම් ඒවා delete කරලා දාන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ rectangle marquee tool එක. ඒ කියන්නේ මේ එකෙන් select කරන එක. ඒකෙන් අපිට මේ විදිහට කොටුවක් ඇඳලා shift එක කොටුවක් ඇඳලා අපිට ඕනි කොටස මේ mask tool එකෙන් mask කරගන්න පුළුවන්. ඊට පස්සේ elliptical tool එක ඒකෙම ellipse එක මම මේ හතරම ගැන කියන්නේ නැහැ. මොකද මේ හතරෙම කරන්නේ අර crop කරගන්න එක. ඊට පස්සේ තියෙනවා lasso tool එක. lasso tool එකේ මේ විදිහට අර කලින් වගේම අපිට කැමති හැඩයක් ඇඳලා ඒක මේ විදිහට lasso කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ polygonal lasso tool එකෙනුත් මේ විදිහට සරල රේඛා ඇඳලා අපිට lasso කරගන්න පුළුවන්. ඒ කියන්නේ mask කරගන්න පුළුවන් crop කරගන්නවා වගේම තමයි. ඊට පස්සේ ඔයාලට මේ වගේ selection එක deselect කරගන්න ඕන නම් right click කරලා deselect දෙන්නත් පුළුවන්. නැත්නම් control keyboard එකේ control එකත් එක්ක D දෙන්නත් පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ magnetic lasso tool එක. ඒකත් ඒ විදිහටමයි. හැබැයි ඒක අපිට ටිකක් lasso කරන වැඩේ ලේසි කරනවා මේ tool එකෙන්. ඔයාලට පේනවා නිකන් magnet එකක් වගේ ඇලෙනවා වගේ වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේ වගේ point එකක් click කරලා point එකක් හදා ගන්න පුළුවන්. මේ වගේ මේ දැන් මේ image එක නම් මේ නැමෙන. ඊට මේ විදිහට අරගෙන ඔයාලට මේ image එක cut කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා object selection tool එක. object selection tool එක selection tool එකක්මයි. ඒකෙනුත් මේ වගේ කොටුවක් ඇඳම මේ object එක select වෙනවා. ඊට පස්සේ තියෙන්නේ quick selection tool එක. ඒකෙනුත් කරන්නේ මේ විදිහට select කරගන්න එකමයි. magic wand tool එකෙනුත් select කරගන්න එකමයි කරන්නේ. ඔයාලට මේ විදිහට ලේසියෙන්ම මේ tools පාවිච්චි කරලා ඔයාලට කැමති විදිහට select කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ crop tool එක. crop tool එකෙන් අපිට මේ විදිහට crop කරගන්න පුළුවන්. crop කළා ඊට පස්සේ මේ tick එක දුන්නාට පස්සේ crop වෙනවා. ඊට පස්සේ තියෙනවා අපිට perspective crop tool එක. ඒක මේ විදිහට error message එකක් ආවොත් ඔයාලට පුළුවන් edit වලට ගිහිල්ලා perspective වාවිලා මෙහෙම box එකක් වගේ මේක grid එකක් ඇඳගෙන මෙතන උඩින් තියෙන warp කියන බටන් එක උඩ click කරලා මේක ඔයාලට කැමති විදිහකට perspective විදිහට warp කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන අපිට slice tool එක. මේ slice tool එක ගැන මම ඔයාලට කියා දෙන්න යන්නේ. ඒක අපිට edit කරනකොට ඕනි වෙන්නේ නැති හින්දා. ඊට පස්සේ තියෙන්නේ අපේ frame tool එක. frame tool එකෙන් මේ විදිහට අපේ frame එකක් ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ අපේ මේ frame tool එක. frame tool එකෙන් මේ විදිහට frame එකක් අපිට ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ image එක frame එක ඇතුළටම දැම්මම ඔයාලට පේනවා frame එකේ මෙන්න මේ විදිහට එක crop වෙලා තියෙනවා. මේ image එක ඇතුළට දාලා අපිට ඕනි විදිහට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක ඇතුළට දැම්මම image එකට frame එකක් දාගත්තා වගේ තමයි. ඔන්න එහෙනම් මම ඔයාලට අද tools 6ක් කියා දුන්නා. ඒක අතර තව මේ වගේ ඇතුළට tools තියෙනවා. එහෙනම් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න. ඒ වගේම notification all දාලා තියාගන්න. එහෙම කළොත් තමයි මම ඊළඟට දාන tutorial එක ඔයාට ඉක්මනටම phone එකට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න. ඔයාගේ යාළුවෙක්ට බලන්න share කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එකේ තියෙන මොකක් හරි ගැටලුවක් පළවෙනි කමෙන්ට් කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකේ හම්බෙන්න බලාපොරොත්තු වෙමින් අද සමුගන්නවා පරිස්සමෙන් ඉන්න.